හයි හයි කොහොමද හැමෝම හොඳින් ඇති කියලා හිතනවා. ඉතින් ඔන්න මේ දවස්වල වැඩිපුරම සේල් වෙන මෙන්න මේ මැජික් එක. කූල් විටා කොලජන් එකට හම්බෙච්ච ලස්සන ෆීඩ්බැක් එකක් පෙන්වන්න තමයි හදන්නේ. ඉතින් මේක පාවිච්චි කරේ තිස්සරේ නංගි. තිස්සරේ නංගි මගේ කලින් ලුමි විටමින් C ග්ලූටා කොලජන් පාවිච්චි කරා. ඊට පස්සේ එයා පොඩ්ඩක් කූල් විටා එකට චේන්ජ් වෙන්න කියලා හිතුවා. ඉතින් කූල් විටා එකට චේන්ජ් වෙලා මුලින් පොඩ්ඩක් බයෙන් තමයි පාවිච්චි කරේ. හැබැයි ඔන්න වැඩි කාලයක් යන ගමන් එයා මට ලස්සනම ලස්සන ෆීඩ්බැක් එකක් දීලා දෙනවා. ඉතින් බලන්න පොඩි වීඩියෝ එකක් එවලා තිනවා එයා මට. එයා දාලා තිනවා අක්කේ බලන්න මගේ කලර් එකේ ලස්සන කොහොමද කියලා. දැන් ඉතින් ඔයගොල්ලොත් බලන්න එයාගේ ෆීඩ්බැක් එක කොහොමද කියලා. මේ කූල් විටා එකේ ග්ලූටතියොන් සහ සිංක් දෙකම අන්තර්ගත වෙලා තියෙනවා. ඉතින් ඒක නිසා ඔයාගේ ස්කින් එක කලර් අප් කරනවා විතරක් නෙවෙයි, ඔයාගේ කොණ්ඩෙට නියපොතු වලට හොඳ පෝෂණයක් මෙන්න මේ කූල් විටා එකෙන් ලැබෙනවා. ඒ වගේම තමයි ඔයාගේ මූණේ කුරුලෑ තියෙනවා නම්, කුරුලෑ මාක් තියෙනවා නම් ඒකටත් මෙන්න මේ කූල් විටා එක හොඳ විසඳුමක් වෙනවා. කොණ්ඩේ කැඩෙනවා නම්, නියපොතු කැඩෙනවා නම්, හරියට පෝෂණයක් නැත්තම් ඒ හැම දෙයකටම මෙන්න මේ කූල් විටා එක හොඳම විසඳුමක් කියලා මේක පාවිච්චි කරන අය දැනටමත් දන්නවා. ඉතින් ඔයාලට පුළුවන් නිෂෝ බියුටි අපෙන් ඔරිජිනල්ම ඔරිජිනල් කූල් විටා එක මිලදී අරගෙන පාවිච්චි කරලා වෙනස වටහා ගන්න.